කබීර් සජබෑතුලේ ඉඳලා ගහපු ගේම් හෙලිවේ. රනිල් හිතුවට වඩා තත්ත්වය සීරියස්. පක්ෂ සම්මේලනයට කලින් තවත් පිරිසක් රනිල්ට තලතාගේ තනියට මයන්ත සහ මාන්නප් පෙරුම. සජිත් රැල්ල බහින්න අරගෙන ගම්පහ තත්ත්වය බරපතලයි. සජබ පාලනය පොහොට්ටු පාර්ශවයට මහානායක් අතළඟ. නාමල් වෙනුවෙන් මහින්ද පෙරමුණ අරගෙන ජොනි කුට්ටි එදිරි කැටගොඩ බැහැලම වැඩ. කඩ පනහ රැලියත් නරකම නෑ. සජිත්ගේ මතකය ගැන මීඩියා හෙඩ්ලා මවිත වෙලා ඉමිතියාස් සජිත්ව ගොඩ දාලා රාජමාධ්‍ය ලොක්කෙක් සජිත් එක්ක ෆොටෝ ගහලා පොහොට්ටුවෙන් සජබට ආපු නඩේත් බැහැලම වැඩ. ඉදිරි මෙහෙයුම් වලට පොහොට්ටුවෙන් ආපු නඩේ මූල කඳවුරක් හදලා දිනේෂ් මුල් තැන අරගෙන ලොකු වැඩකට සෙට් වෙලා ගාමිණීගෙන් සජිත්ව උත්තර දෙන්නම වෙන ප්‍රශ්නයක්. The leader, දේශයට මග කියන ප්‍රවෘත්ති පෙළගැස්ම. කබීර් සජබ ඇතුළ ඉඳලා ගහපු ගේම් හෙලිපි. ජනාධිපතිවරණ සටන දවසින් දවස උණුසුම් වෙන්න පටන් අරගෙන දැන් තියෙන ආරංචිවල හැටියට තියුණු සටනක් තියෙන්නේ සජිත් සහ අනුර අතර. ඒත් පහුගිය දවස්වල යම් යම් ආයතන වලින් කරපු සමීක්ෂණ අනුව වැඩිම වර්ධනයක් පෙන්නුම් කරලා තියෙන රනිල් කියලායි කතාව යන්නේ. ඒ කියන විදිහට ඉස්සරහදී තියුණු තුන් කොන් සටනක් බලා ගන්න පුළුවන්. ඒ කොහොම වුණත් ජනාධිපති රනිල් හිතුවට වඩා තත්ත්ව ටිකක් සීරියස් වගේ. ඒ නිසාමද කොහෙද ජනාධිපති රනිල් මේ දවස්වල අලුත් අලුත් දේශපාලන දහම් ගැට ගහමින් ඉන්න පාටක් තමයි පේන්න තියෙන්නේ. වැඩි කාලයක් ඒ වෙනුවෙන් ගත කරන නිසා රනිල් ඉන්නේ දැඩි කාර්ය බහුල වටපිටාවක. ජනපති රනිල්ගේ පළමු කැම්පේන් රැලිය තිබුණේ අනුරාධපුර සල්ගාදු ක්‍රීඩා පිටියේදී. ඒ ඉක්ුත් සෙනසුරාදා. අනුරාධපුර රැලිය අවසන් කරලා වහාම කොළඹ ආපු ජනපති රනිල් එයාගේ හිතවත්තු දෙතුන් දෙනෙක් ගෙදරට ගෙන්නගෙන ආරංචි හැටියට රුවන් විජේවර්ධන වගේම මහින්ද හාරදාසුත් එතන ඉඳලා තියෙනවා. තලත සජිබෙන් ගලවන්න වෙලාව හරි කියලා ජනපති රනිල් තීන්දු කළා කියන්නේ සාකච්ඡාවේදී. තලත ගැන විතරක් නෙවෙයි සජිබෙ ඉන්න තවත් කීප දෙනෙකුගේ නම් එතන කතා වෙලා. ආන්දෝලනාත්මක තවත් කාන්තා චරිතයක් ගැනත් කතා වෙලා. එයා ජලනී එක්ක ලොකු කොක්කක් පටලවගෙන ඉන්නේ. කොහොම වුණත් හොඳම දේ එයාලා එතනම තියලා එතන වැඩ අවුල් කරන එක. එතන හිටපු කෙනෙක් කළ යෝජනාවට රනිලුත් එකඟ වෙලා. හැබැයි පක්ෂ සම්මේලනයට ඉස්සෙල්ලා ওই ටීම් එකේ 3-4 දිනක් ගන්න පුළුවන් නම් හොඳයි කියලා රනිල් කියලා. කොහොම වුණත් ඒ කට්ටිය වැඩි වෙලාවක් කතා කරමින් ඉඳලා තියෙන්නේ කැම්පේන් එකට සල්ලි නැහැ කියන කතාව. මේ සතියන්තේ පත්තරවලත් ඇඩ්ස් දාගන්න විදිහක් නැහැ. මිලියන ගාණක් යනවනේ. අනික ඔය අලුත් පනත නිසා ඒ සේරම කවුන්ට් වෙනවා. කොහොම වුණත් අපි වැඩි බරක් දාන්න ඕන සංවිධායකින්ට වැඩිපුර ගාණක් දෙන්න. මන්ත්‍රීවරුන්ට නම් පොඩි ගාණක් දුන්නා. ලබන සතියේ ප්‍රාදේශීය සභාවල හිටපු අපේ මන්ත්‍රීවරුන්ට ගාණක් දෙන්නයි මම ප්ලෑන් කරලා තියෙන්නේ. ඒක කතාවක් කියලා තියෙන්නේ රනිල්ගේ මූල්‍ය පරිපාලන කටයුතු භාර වින්න හිත මිත්‍රයා. අපිට විතරක් නෙමෙයි සජිත්ත් සල්ලි නැතුව ලොකු අවුලක ඉන්නවා කියලා ආරංචි. එතන හිටපු තවත් කෙනෙක් කියලා. අපට එච්චරම අවුලක් නැහැ. ඒත් සල්ලි රිලීස් කරන්න ඕන ටික ටික. ලබන සතියේ වෙනකොට අපට වැඩ පටන් ගන්න පුළුවන් කියලා ජනාධිපතිගේ මූල්‍ය පරිපාලන කටයුතු භාර මිත්‍රයා කියද්දි කට්ටියම සතුටින් පෙනා ගිහින්ලු. සජිබ මන්ත්‍රීවරු ගණනාවක් කාලයක් තිස්සේ ජනපති සමග සමීප ගනුදෙනුවක හිටියා කියන එක ලීඩර් ටීවී පුවත් විශේෂාංගයේ බලන උදවියට රහසක් නෙවෙයි. ඒ මන්ත්‍රීවරුන් සමග සමීපව කටයුතු කිරීමේ වගකීම රනිල් පවර්ලා තිබුණේ UNP නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධනලට සහ එජාප කෘත්‍යාධිකාරී මණ්ඩල සභික දිනොක් කොළඹගේට. ඔවුන් පහුගිය මාස කිහිපය පුරාම සජිබ මන්ත්‍රීවරුන් මුණ ගැහිලා තිබුණේ ඒ මන්ත්‍රීවරුන්ගේ ඉල්ලීම පිටලු. ඒ හුඟක් සාකච්ඡා තිබුණේ රුවන්ගේ හයිට් පාක් කෝණ ගෙදරදි කියලායි ආරංචි. ඔය හයිට් පාක් කෝණ කුමන්ත්‍රණ සජිත්ලට අනාවරණය වීමත් සමග ඔවුන් එම පිරිසට වක්‍රව පහර දීමට පටන් අරන් තිබුණා. මේ නිසා නියෝජ්‍ය නායක රුවන් ඇතුළු පිරිස මේ කණ්ඩායම හා ගනුදෙනු කර නොකරන බවට පෙන්වීමට වග බලාගෙන තිබුණා. ඒත් එක්කම සජිබ කණ්ඩායමට නායකත්වය දුන්න අයෙක් සටන පාවා දීම නිසා ගැටලුකාරී තත්ත්වයකුත් මතුවෙලා තිබුණා. එහෙත් නැවතීම සටනට නායකත්වය දෙන්න පෙරට ඇවිත් තිබුණේ තලතා. එහෙත් මන්ත්‍රී ධූරය ඇයට ගැටලුවක් වෙලා මොහොතකින් ඒ ගැන ජනාධිපති රනිල්ට ආරංචි වෙලා මන්ත්‍රී ධූරයෙන් ඉල්ලාස් වෙන්න එක ගෞරවණීයයි කියලා රනිල් කියද්දී තලතාටත් ලොකු ගැම්මක් ආවලු. ඒ අනුව කහපත පණා වෙන්න සිය නිවසට ගිය තලතාත් කෝරළ මන්ත්‍රණිය තනිව සිය ඉල්ලාස් වීමේ කතාව ලියන්නට පටන් අරගෙන දුරකථනය අක්‍රිය කළ ඇය නිවසේ සිටමින් මන්ත්‍රී ධූරයෙන් ඉල්ලාස් වීමේ ලියුම ලියලා ඉඳ හිට ඒකට දෙතුන් දෙනෙකුගෙන් උපදෙස් අරගෙන තිබුණා කියලා ආරංචි. ඒ කතාවල ඇත්ත නැත්ත කොහොම වුණත් දවසක් දෙකක් තිස්සේ එහෙම ලියපු කතාව ඇයි කිසිවෙකුටත් නොපෙන්වා තමන්ගේ හිතවත් අයකු ලවා ටයිප් කරගෙන නැවත අඩුපාඩු සකසා තමන්ම ෆයිල් කවරයක් දමාගෙන තමයිලු එදා පාර්ලිමේන්තුව ඇවිත් තියෙන්නේ. තලත අතුකෝරළගේ නිහඬ වීම ගැන සැකසිතූ සජබ ලකී ඇතුළු කණ්ඩායමක් ඇය ගැන සොයා බලලා ඒත් ඇය පාර්ලිමේන්තුවට එන තෙක්ම ඇය ගැන කිසිවෙකුටත් කිසි තොරතුරක්
ලක්ෂ සොයාගන්නට බැරි වෙලා. තලතාතු කෝරල මන්ත්‍රීනිය පාර්ලිමේන්තුවට පැමිණ සිය කතාව කරන විට එහි පැමිණ ඇය අසලින්ම අසුන් ගත්තේ කබීර් හෂීම් තලතාගේ සමීපතම පාර්ලිමේන්තුවේ සගයා. කතාව අවසන් වූවහම ඇය සභාවෙන් පිටත් වගේ සජබ මන්ත්‍රීවරුන් වන මයන්ත දිසානායක හා අජිත් මාන්නක් පෙරුම එක්ක සංවේදී කතාවක් කළ තලතා සභාවෙන් පිට වැද්දී ඇයට රුෂාඩ් බදියුදීන් මන්ත්‍රීවරයාව මොහුනට මුහුණ හමු වෙලා ඔබතුමේ ඇයි මෙහෙම තීන්දුවක් ගත්තේ අපිට හිතාගන්න බෑ කියලා රුෂාඩ් කියලා. මම්මගේ කතාව පුරාම ඒකට හේතු කිව්වා. හැබැයි මම ඔබතුමාට පොඩි කතාවක් කියන්න මතක් වුණා. එදා ඔබතුමයි ඔබතුමාගේ නෝනායි අමාරුවේ වටන වෙලාවේ බේරගත්ත කවුද කියලත් මතක තියාගන්න. තලතා එහෙම කියාගෙන පාර්ලිමේන්තුවෙන් පිටත් වෙවිත්. බ්‍රහස්පතින්දා උදේම ජනපති රනිල් මල්පාර කැම්පේන් ඔෆිස් එකට ඇවිත් මැති ඇමතිවරු ගණනාවක් ඒ වෙලාවේ ඔෆිස් එකේ ඉඳලා ජනපති හා මැති ඇමතිවරු අතර පැවති සුහද සාකච්ඡාවේදී තලතාතු කෝරල මන්ත්‍රීතුමියගේ නිල්ලාස්වීම ගැනත් කතාව ඇදිලා. සජිබ මන්ත්‍රීවරුන්ට දැන් එතන තැනක් නෑ කියපු කතාව සම්පූර්ණ ඇත්ත. ඔහොට්ටුවෙන් ගිය අපේ කට්ටිය තමයි දැන් සජිබේ පාලනය කරන්නේ මන්ත්‍රී ලාංසා කියලා. කලකිරුණු සජිබ මන්ත්‍රීවරුන් ජනාධිපතිතුමා එක්ක සම්බන්ධ කරන්න ඕනේ කියලා අපිත් එක්ක කතා කරන්න පටන් ගත්ත කබීර් හෂීම් මන්ත්‍රීතුමා. එතුමා කීප සැරයක් ජනාධිපතිතුමා එක්කත් කතා කළා. මන්ත්‍රී වජිර රහසක් හෙළි කරලා. හැබැයි එතුමා අන්තිම මොහොතේ සටන පාවා දීලා පැනලා ගියා. හැබැයි එතුමාට නොතිබුණු කොන්දක් ගැහණියක් වෙච්ච එතුමියට තිබුණා. නියෝජ්‍ය නායක රුවන් කියලා තිබුණේ හැඟුම්බරව. කටුනායක සජිබ රැස්වීමට සෙනග ඉඳලා නැහැ. කාවින්දයි මන්නක් පෙරුමයි ගිහිල්ලත් නැහැ කියලාත් ආරංචි. ලාංසා තවත් කතාවක් ජනපති කණේ තියලා. ඔව් සෙනග නැහැ කියලා සංවිධායකින්ට ලකී බැන්න කියලාත් ආරංචි කියාගෙන ඇමති ශිහාන්ද කතාවට එකතු වෙලා. වෙනදට කටානට සෙනගෙන්නේ ජායලින් හා ගම්පහෙන්. අපෙන්ගේ වෛද්‍යතුමිය එක්කත් දැන් සෙනග නැහැ කියලා පැහැදිලි. මුලසුන නොලැබුණා කියලා එයත් කලකිරුණ කියලාත් ආරංචි. දොලවත්ත මන්ත්‍රීත් කතාවට එකතු වෙලා. ගම්පහ දිස්ත්‍රික්කේම අවුලක් තියෙනවා. කාර්යාල දාන්න ගිහිල්ලත් ගැටලුවක් මතුවෙලාලු. සාගල රත්නායක කියලා තියෙන යාට ලැබුණ ආරංචිය. සජිබ ලොකු නායෑමක් ඉදිරියේදී වීමට නියමිත බව එතනදී කතා වෙලා. ඒ වගේම තවත් පිරිසක් පක්ෂ සම්බලුවට එනු ඇති බවටත් කතා බහක් එහිදී ඇති වෙලා. ඒත් ජනපති රනිල් වචනයක්වත් කතා නොකර හ්ම් හ්ම් ගගා ඔළුව වනවන අහගෙන ඉඳලා ජනාධිපතිතුමා හිමින් හිමින් වැඩේ කරනවා. අපට තියෙන බීමට බැහැලා ගේම ගහන එක විතරයි. ලංසා එහෙම කියාගෙන සාකච්ඡා මේසෙන් නැගිටිද්දී අනෙක් කට්ටියත් තම තමන්ගේ වැඩකටයුතු වලට යන්න විසිරීලා ගෙහෙලා. කොහොමටත් මේ ජනාධිපතිවරණ ඉස්සරහා ජනාධිපති රනිල්ට ආපසු හැරීමක් නෑ. ඒ නිසා දන්න සේරම වැඩ පයනන්න වෙලා තියෙන්නේ. ඒ සෙල්ලම් වල අංග තමයි මේ දවස්වල අපි දකින්නේ. නාමල් වෙනුවෙන් මහින්ද පෙරමුණ අරගෙන ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක නාමල් රාජපක්ෂ මැතිවරණ ව්‍යාපාරය ආරම්භ කළේ පවුලේ උදවිය සමග ආගමික කටයුතු වලට මුල් තැන දෙමින්. පළමුවෙන්ම අනුරාධපුර ශ්‍රීමා බෝධිය රුවන්වැලි සෑය මහනුවර දළදා මාලිගාව කතරගම කිරිවෙහෙර කතරගම මහදේවාලය දෙවුන්දර දේවාලය වැවුරු කන්නල සීනිගම අලුත්ගම කන්ද විහාරය ආදී සිද්ධස්ථාන සියල්ලටම නාමල් ගියා. මැතිවරණ මෙහෙයුම ආරම්භ කළේ ඊට පස්සේ. සාමාන්‍යයෙන් රාජපක්ෂ පවුලේ දේශපාලන නායකයොත් තම මැතිවරණ ව්‍යාපාර පටන් ගන්න අනුරාධපුරේ. ඔවුන් සැලසුම් කළා 21 වෙනිදා අනුරාධපුරයේ සල්ගාදු පිටියේ සිය මංගල රැලිය තියන්න. රැස්වීම වල සංවිධාන කටයුතු මෙහෙවන මන්ත්‍රී ජොන්ස්ටන් ඇතුළු කණ්ඩායම මේ පිළිබඳ සොයා බලද්දී SM චන්ද්‍රසේන රෝහිත් අබේගුණවර්ධන ඇතුළු කණ්ඩායමක් 23 වෙනිදාත් එක් සල්ගාදු පිටිය වෙන් කරගෙන කියලා ආරංචි වෙලා. ඒ අනුව නාමල්ගේ රැස්වීම තිබුණේ අනුරාධපුර නගරයේ කඩ 50 ප්‍රදේශයේ ඇති තරමක් පොඩි ඉඩකඩක. අනුරාධපුරයේ පොහොට්ටුවේ සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු දැන් රාජපක්ෂලා දාලා ගිහිල්ලා. හිටපු පළාත් සභා මන්ත්‍රීවරුත් දාලා ගිහිල්ලා. දෙතුන් දෙනෙක් හැරුණු විට හිටපු ප්‍රාදේශීය සභාපතිවරු මන්ත්‍රීවරුන් කවුරුත් නැහැ. ඒත් නාමල් වෙනුවෙන් ජොන්ස්ටන් එදිරිමාන්න තිස්ස කුට්ටියාරච්චි වීරසිංහ චානක කැටගොඩ ඇතුළු පිරිසක් දිවාරයේ මහන්සි වෙලා නාමල්ගේ ප්‍රථම රැලිය කොහොම හරි සාර්ථක කර දෙන්න කැප වෙලා තිබුණා. ඒ අනුව හිතුවටත් වඩා හොඳින් කඩ 50 පිටියේ පැවති රැස්වීම සාර්ථක කරගන්නට පුළුවන් වුණා කියලයි නාමල්ගේ ගෝල බාලයෝ කියන්නේ. නාමල්ගේ රැස්වීමේ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂත් හොඳ කතාවක් කරලා තිබුණා. අපේ කට්ටියකට මංමුලා වැල් පෑගිලා දැන් ඔහේ ඉබාගාත ඇවිදිනවා. පිය 20 ඇවිල්ලා හරි අවබෝධයවම යාලා ආපහු මගේ ළඟට එවේ. අනේ සර් ඕකුන් නාවට ගන්න එපා කියමින් පිටණිය තුලින් මහා ഘോഷාවක් ඇහෙන්න පටන් අරගෙන ගන්න එපා කියලාද ඔහෙලා කියන්නේ? එරන් ඉතින් මට ඔහෙලා කියන එක කරන්න වෙනවා. නෑ ආවට ගන්නෙ නෑ. මහින්ද සද්දේ දාලා කියලා. අදයන් පුද්දලයන්ගේ මම්මුලාවල් පෑගිලා සමහරුන්ට. සමහරු කටු වාසි වලට අපි අත්හැරලා වෙනත් අඳුරු හොයාගෙන ගියා. අපි ඒ අයට දොස් කියන්නේ නැහැ. බෑ එකක් විශ්වාසයි. කවදා හරි දවසක ඒ අය අපේ කඳුරට එන්න ආපහු අහනවා විශ්වාසයි. එපාද තමුන්ඩාන්සිලාට එපා නම් මටත් එපා. ඒ කියන්නේ අන්තිමට අප්පච්චි පුතාගේ පැත්ත ගත්තා. අහලා ඇතිනේ කතාව වතුරට වඩා
ලේ ගණකම් කියලා. ඒක තමයි මේක. සජිත්ගේ මතකය ගැන මීඩියා හෙඩ්ලා මවිත වෙලා. සමගි ජනසන්ධානයේ නායක සජිත් ප්‍රේමදාස මේ වෙනකොට මැතිවරණ වේදිකාවේ කාර්යබහුලම ජනාධිපති අපේක්ෂකයා. රටවටා රැස්වීම තියමින් ජනතාව හමුවෙමින් වැඩිපුරම ඇවිදින නායකයා ඔහු වී තිබීම විශේෂත්වයක්. පොඩ්ඩක්වත් විවේකයක් නොමැති ඔහු රැස්වීමකින් රැස්වීමකට යන ආකාරය තරමක් මවිතය දනවන සුළුයි කියලයි සජිත් ඇතුලේ කට්ටිය කියන්නේ. මේ සියලු වැඩ රාජකාරි මැද සජිත් පහුගේ බ්‍රහස්පතින්දා උදේ මාධ්‍ය ප්‍රධානීන්ගේ උදෑසන හමුවක් සංවිධානය කරලා තිබුණා. එවැනිවෙන සම්බන්ධීකරණ කටයුතු කරලා තිබුණේ එමිතියාස් බාකිර් මාකර්. එහමෝ තිබුණේ කොල්ලපිටියේ මැන්ඩරීන් හෝටලයේදී. උදේ 8:30ට විතර කල් වෙලා ඇතිව මාධ්‍යවේදීන් රැසක් එතනට ඇවිත් ඉඳලා සජිත් මේ හමුවට ඇවිත් තිබුණේ එයාගේ ජ්‍යෙෂ්ඨ උපදේශක ලක්ෂ්මන් ෆොන්සේකා එක්ක. පැමිණි වහාම ඔහු ප්‍රධාන මේසේ අසුන්ගෙන සාකච්ඡාව ආරම්භ කළා. දල සලහ පෙරම ජීඑල්පීරිස් චරිතහෙරත් රවුෆ් හකීම් රිෂාඩ් බදූදීන් මනෝ ගණේෂන් ඇතුළු පිරිසක් ඒ ප්‍රධාන මේසේ වාඩි වෙලා ඉඳලා තියෙනවා. සජිත් කතාවක් කරන්න ගිහින් නැහැ. මේසයක් ගාන යමින් මාධ්‍ය ප්‍රධානීන් සමග සුහදව කතා බහ කරලා. මුලින්ම ගිහින් තිබුණේ ලංකාදීප පුවත්පතේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියෙකු වූ පුවත්පත් කතුවරයෙකු ළඟට. කවුරුන් හෝ ඔහුගේ නම කියා හඳුන්වා දෙන්නට උත්සාහ කළත් ඊට පෙර සජිත් ඔහුගේ නමින් කතා කරලා. "ඔයාලා දන්නවද මගේ තාත්තාගේ කාලේ ඉඳලම මෙයා මගේ යාළුවෙක්. තාත්තාගේ ආණ්ඩුව කාලේ දවසක මෙයාට පුංචි අසාධාරණයක් වෙච්ච වෙලාවක මම ගියා පොල්ගාවෙල මෙයාගේ ගෙදරට ප්‍රශ්නේ විසඳන්න. එහෙම අතීතයක් තියෙන්නේ අපි දෙන්නට" කියලා සජිත් කියද්දි ඒ මාධ්‍යවේදියාද සතුට පළ කරමින් "ඔබතුමාගේ මතකය නම් අගය කරන්නම වටිනවා" කියලා. "මට මතකයි ඔයාගේ ෆෝන් නම්බරේ තාම. මෙන්න මේක නේද" කියලා සජිත් හරියටම ඔහුගේ දුරකථන අංකයත් ලියලම පෙන්නලා. ඊට පස්සේ මෙයාගේ කේන්දරය බලලා තමයි මම ආවි කියලා සජිත් කියද්දි එතන හිටපු හැමෝටම හයියෙන් hina වෙලා. ඒ අතරතුර ලක්ෂ්මන් ෆොන්සේකා ස්වාධින රූපවාහිනියේ සුදර්මන් රදලියගොඩ සමග කුමක්ද වාදයක පැටලෙලා. සජිත් ඒ අසලට ගිහින් තිබුණේ මොකද මෙතන ප්‍රශ්නයක් දාගෙන. "නෑ නායකතුමා, අපි මේ කතා කර කර හිටියේ මෙතුමලයි රූපවාහිනියේ කරපු සංවාදය ගැන." "ආ මෙයා නේද මං වෙනුවෙන් හිස් පොටුවක් තියාගෙන අනුර කුමාර් දිසානායකත් එක්ක තනියම සංවාදය කළේ" සජිත් කියලා. "ඔව් ඉතින් ඔබතුමා ආවේ නෑනේ. හැබැයි ඒ පොටුව තාම තියෙනවා. ඔබතුමා එන ඕනම වෙලාවක ඒ පොටුව ඔබතුමා වෙනුවෙන් වෙන් කරන්න අපි ලෑස්ති" සුදර්මන් කියලා. ඔන්න ඒ අස්සේ සජිත්ගේ ඡායාරූප ශිල්පියත් එතැනට ඇවිල්ලා. සජිත් වහම ඔහුට කතා කර තමගේ සුදර්මන්ගෙත් එක්ක ඡායාරූපයක් ගන්නයි කියලා. "ඔයගොල්ලෝ දන්නවද මෙන්න මේක තමයි හෙට ගොඩක් මීඩියාවල ෆස්ට් නිවුස් එක" කියමින් සජිත් ඒ ඡායාරූපයට පෙනී ඉඳලා. ඊට අනගේ උදෑසන ආහාර වේලක් සූදානම් කර තිබුවෙම රැස්වීම පැයකින් අවසන් වෙලා. ඊට පෙර දිනේ පාර්ලිමේන්තුවේදී සජිත්ගේ පැත්තට ආපු කරුණා මන්ත්‍රීවරයාගේ දියණිය විවාහ වීම නිමිත්තෙන් එදිනම දහවල් මාතර පරදුව ප්‍රදේශයේ උත්සවයක් තිබුණ නිසා දලස් ඇතුළු කීප දෙනෙක් මේ සඳහා පිටත්ව ගිහිල්ලා. කුමාරසිරි හෙට්ටිගේ ඒ මගුල් ගෙදරට ඇවිත් ඉඳලා. ඔහු මගුල් ගෙදර සිටින අතරතුර සජිත් ප්‍රේමදාසගෙන් දුරකථන ඇමතුමක් ඇවිල්ලා. "කොහොමද හෙට්ටි, වැඩ ටික කරගෙන යනවද?" "අපි වැඩකට බැස්සොත් ඉතින් වැඩම තමයි නායකතුමා, විවේකයක් නැහැ හෙට්ටි" කියලා. "මොනවද මිනිස්සු කියන්නේ?" සජිත් අහලා. "පොදු ජනතාවගේ මිනිහා හැටියට ඔබතුමා ගැන තියෙන විශ්වාසය තමයි මිනිස්සු කියන්නේ. තාත්තා වගේම පුංචි මිනිහාගේ දුක අඳුරන නායකයෙක් කියලා. ඒ වුණාට හෙටි තාත්තාගේ කැමැත්තෙන් දේශපාලනයට ආපු කෙනෙක් නෙවෙයි මම. අපට දේශපාලනය තහනම්. ඒකයි තාත්තාගේ නීතිය. තාත්තා නැති වුණාට පස්සේ තමයි මම මේ ගමන පටන් ගත්තේ" කියලා සජිත් කියලා. ඒ කියන්නේ සජිතුත් සීන් එකේ ඉන්නේ. අහුවෙන කිසිම කෙනෙක් අතහරින්නේ නැහැ වගේ. මේ වෙලාවේ ඔය කොයිකත් පේන්නේ ඡන්ද වගේ. ඉදිරි මෙහෙම වලට පොහොට්ටු වෙන්න ආපු නඩේ මූල කඳ උරක් හදලා. ජනාධිපති අපේක්ෂක රනිල් වෙනුවෙන් දැනටම කැම්පේන් ඔෆිස් 6-7ක්ම තියෙනවා. මල්පාරේ ඔෆිස් එක දැම්මේ වජිර. ලෝරිස් ලේන් ඔෆිස් එක දැම්මේ මනුෂ. M2M එක සාගලගේ වැඩක්. ඒ විතරක් නෙමෙයි ලාන්සලාගේ ලොකු ඔෆිස් එකක් රාජගිරියේ තියෙනවා. එමෙති නිමල් සිරිපාලලා ශ්‍රී ලංකාවේ ඔෆිස් එක පාවිච්චි කරනවා. ප්‍රසන්නලා මෙච්චර දවසක් පාවිච්චි කරුවේ මනලසේකර මාවතේ තියෙන නිල නිවසක්. ජනාධිපතිවරණේ ප්‍රකාශ කිරීමත් එක්ක එතන ඡන්ද වැඩ නවත්වලා. "තැන් තැන් වල ඉඳගෙන කතා කරන්න බෑ අපිටම" කියලා වෙනම තැනක් හදාගමු. ඒක ලේසි. පොහොට්ටු වෙනාපු මන්ත්‍රීවරුන් පිරිසක් එමෙති ප්‍රසන්නට කියලා තිබුණා. ඒ අනුව ඉක්ුත් සතියේ කාර්යාලය විවෘත කරලා තියෙන තලවතු ගොඩදී කළුතර දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධනගේ ප්‍රධානත්වයෙන් ඇමති ප්‍රසන්න රණතුංග, කංචන විජේසේකර, රමේෂ් පතිරණ, මහින්දානන්ද අලුත්ගමගේ, ශිහාන් සේමසිං ඇතුළු තවත් පිරිසක් මේ සඳහා සහභාගී වෙලා තිබුණා. ඇතර මේක හොඳ තීරණයක්. මහින්දානන්ද අලුත්ගමගේ මන්ත්‍රීවරයා කියලා. එදා මහින්ද මහත්තය වෙනුවෙන් කතා කරන්න සාකච්ඡා කරන්න අපිට තැනක් තිබුණේ නැහැ. හුඟක් සාකච්ඡා පැවැත්ුණේ ප්‍රසන්න ඇමතිතුමාලගේ නිල නිවසේ. ඒ තමයි තීරණාත්මක තීන්දු ගත්තේ. මන්ත්‍රී සහන් ප්‍රදීප් අතීතයේ සිහිපත් කරලා. ඊපස්සේ තමයි අපි නෙළුම් මාවතට ගියේ. ඒ කාර්යාලය තිබුණ පාර තමයි නෙළුම් මාවත. පස්සේ ඒ කාර්යාලයේ නමත් නෙළුම් මාවත පක්ෂ කාර්යාලය වුණා. එහෙම කියාගෙන රෝහිතත් සහන්ගේ කතාවට එකතු වෙලා. ඉතින් මේ ඔෆිස් එක තියෙන්නේ ප්‍රසන්න ඇමතිතුමාගේ ගෙවල් පැත්තේනේ. අනිත් එක මේ ගේම් එක පිටිපස්සේ ඉඳගෙන ලොකු බරක් ඇද්ද තැතුමා. ඒ නිසා අපි මේක ප්‍රසන්න කාර්යාලය කියලා නම් කරමු. මන්ත්‍රීවරයෙක් කතාවට කට්ටියම හිනා වෙන්න පටන් අරන්. "අනේ මාව අමාරුවේ දාන්න නැතුව හිටපල්ලා ඇමති ප්‍රසන්න සිනහ වෙන ගමම්ම" කියලා. ජනාධිපති රනිල් වික්‍රමසිංහට සහාය දක්වන ශ්‍රී ලංකා පුජ්ජන පෙරමුණේ දිස්ත්‍රික් නායකින්ගේ රැස්වීම පහුගිය සතියේ තිබුණේ අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධනගේ ප්‍රධානත්වයෙන්. අමාත්‍ය ප්‍රසන්න රණතුංග, කංචන විජේසේකර, වෛද්‍ය රමේෂ් පතිරණ ඇතුළු දිස්ත්‍රික් නායකයෝ මේ සඳහා සහභාගී වෙලා තිබුණා. ජනාධිපතිවරණයෙන් අනතුරුව පැවැත්වෙන මහ මැතිවරණයේ පළාත් සභා සහ පළාත් පාලන මැතිවරණ වලට තරඟ කිරීමේ ක්‍රමවේදය සම්බන්ධයෙන් මෙහිදී දීර්ඝ වශයෙන් සාකච්ඡා වෙලා. මේකයි දැන් අපි ළඟ ප්‍රශ්න කීපයක්.
පක්ෂයක් තියෙනවා. සුදුසු පක්ෂයක් බලලා ලියාපදිංචි කරමු. ඊට පස්සේ ඒවට අනෙකුත් දේශපාලන පක්ෂ එකතු වේ. එහෙම කියාගෙන මුලින්ම කතා පටන් අරන් තිබුණේ SB. අපි මුලින්ම අගමැතිතුමාගේ ප්‍රධානත්වයෙන් දේශපාලන මණ්ඩලයක් හදාගමු. දේශපාලන මණ්ඩලයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගෙන් සහ මන්ත්‍රීවරුන් නොවන අයගෙන් සමන්විත වෙනවා. ඇමති වෛද්‍ය රමේෂ් වතිරණ කියලා. ඔව් අපි ජාතික සංවිධායක ලේකම් භාණ්ඩාගාරික කැඳවුම්කරු කියලා තනතුරු ව්‍යුහය හදාගමු. ඇමති ප්‍රසන්න කියලා. අපිට දැන් කරන්න තියෙන මූලිකම දේ තමයි ජනාධිපතිවරණේ ජයග්‍රහණය කරන එක. ඒකට මූලිකත්වය දීලා ජනාධිපතිවරණයෙන් පස්සේ මේ අලුත් පක්ෂය හදලා සංධානය හදන වැඩේ අතට ගනිමු. අගමැතිවරයා කියද්දී දිස්ත්‍රික් නායකයෝ අත්පොලසන් දෙමින් සතුට පළ කරලා. ගාමිණීගෙන් සජිත්ට උත්තර දෙන්නම වෙන ප්‍රශ්නයක්. ප්‍රකට සාහිත්‍ය වේදිකාවක වගේම ප්‍රවීණ දේශපාලන විචාරකයෙකු වන ගාමිණී වියන්ගොඩ මේ සතියන්තයේ අනිද්දා විකල්ප ජාතික පත්තරයට ලියලා තියෙන විදිහට ඉදිරි ජනාධිපතිවරණයේ ජයග්‍රහණයේ දිශාව නිශ්චය කරන ප්‍රධාන තීරක සාධක දෙකක් තියෙනවා. එකක් තමයි ගෝඨාභය රාජපක්ෂගේ පාලන කාලයේ මෙන් දුර්භීක්ෂයක් යළි ඇතිවීමට ඉඩ නොදී ආර්ථික සංවර්ධනයේ මාවතට රටපත් කළ හැකි ආර්ථික දේශපාලනයක් පිළිබඳ ජනතාව තුළ තිබෙන අපේක්ෂාව. දෙවැන්න දූෂණයෙන් සහ සොරකමින් මෙන්ම දූෂිතයන් සහ සොරුන්ගෙන් තොර පාලන තන්ත්‍රයක් බිහි කර ගැනීම පිළිබඳ ජනතාව තුළ තිබෙන අපේක්ෂාව. දැන් සති කිහිපයක සිට ඩේලි මිරර් පුවත්පත මත විමසුමක් කරගෙන යනවා. ඒ විමසුම සඳහා ප්‍රශ්නයක් ඉදිරිපත් කර තියෙනවා. දැන් මැතිවරණ දිනයේ තීරණය කර ඇති තත්ත්වය තුළ ඊළඟ ජනාධිපතිවරයාගේ අංක එකේ ප්‍රමුඛ කාර්ය වී යුත්තේ කුමක්ද කියලයි අහලා තියෙන්නේ. ඒ සඳහා උත්තර තුනක් සපයලා තියෙනවා. ඒ මෙහෙමයි. එක ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගැනීම. දෙක දූෂණයෙන් තොර රටක් සහතික කිරීම සහ ආර්ථික අර්බුදයට රට ඇදහෙළු අයවලුන්ට දඬුවම් දීම. තුන ජීවන වේදම සහ බදුබර අඩු කරමින් දුප්පතුන්ට සහන සැලසීම. 2024 අගෝස්තු 12 වෙනිදා වන විට ඒ උත්තර සඳහා ලැබී තිබුණු ඡන්ද ප්‍රතිශතයන් මෙසේය. අංක 1 සඳහා ඒ කියන්නේ ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගැනීම කියන කාරණයට 148යි. අංක 2 ඒ කියන්නේ දූෂණයෙන් තොර රටක් සහතික කිරීම සහ ආර්ථික අර්බුදයට රට ඇදහෙළු අයවලුන්ට දඬුවම් කිරීම සඳහා 150.2යි. 3 ඒ කියන්නේ ජීවන වේදම සහ බදුබර අඩු කරමින් දුප්පතුන්ට සහන සැලසීම සඳහා 101.8යි. 2024 අගෝස්තු 21 වෙනිදා වෙනකොට ඒ සඳහා ලැබෙන ඡන්ද ප්‍රතිශතයන් මෙසේ. අංක 1 සඳහා ඒ කියන්නේ ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගැනීම කියන කාරණයට 147.7යි. අංක 2 දූෂණයෙන් තොර රටක් සහතික කිරීම ආර්ථික අර්බුදයට රට ඇදහෙළු අයවලුන්ට දඬුවම් කිරීම සඳහා 150.6යි. 3 ඒ කියන්නේ ජීවන වේදම සහ බදුබර අඩු කරමින් දුප්පතුන්ට සහන සැලසීමට 101.8යි. මේන් පෙනියන්නේ කුමක්ද? ආර්ථික දියුණුවක් ඇති කර ගැනීමට කලින් දූෂණයෙන් තොර රටක් ඇති කර ගැනීම ප්‍රමුඛත්වයෙන් හිලා සලකන බහුතරයක් ජනතාව රටේ ඉන්නවා කියන එක. දුප්පතුන්ට සහන සැලසීම අර්ථවත් කාර්යයක් ලෙස සැලකිය හැකිවන්නේ ඊට ඉහළින් ඇති කාර්යයන් දෙක ඉෂ්ට කරගන්නා තරමට පමණයි. තුන්වැනි කාරණය සඳහා 101.8ක් පමණක් ලැබීමෙන් පෙනී යන්නේ ඒක. දැන් මේ කියන ප්‍රධාන සිතුවිලි ධාරා දෙක මේ මොහොතේ නියෝජනය කරනු ලබන රටේ පොදු ජනතාව විසින් යාපේක්ෂා දෙක පවරනු ලබන දේශපාලන පක්ෂ දෙක කුමක්දයි බැලිය යුතුයි. එහිදී ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගැනීම පිළිබඳ අපේක්ෂාව රනිල් වික්‍රමසිංහ, සජිත් ප්‍රේමදාස ඇතුළු සාම්ප්‍රදායික පාර්ශවයන්ටත්, දූෂණයෙන් තොර රටක් සහතික කිරීම සහ ආර්ථික අර්බුදයට රට ඇදහෙළු අයවලුන්ට දඬුවම් කිරීම පිළිබඳ විශ්වාසය ජාතික ජනබල වේගයටත් සාමාන්‍ය ජන විඥානය තුළ දවසින් දවස පැලපදියන් වෙමින් තියෙනවා කියලයි ගාමිණී වියන්ගොඩ කියන්නේ. කරුණු එසේනම් මේ සමීක්ෂණය දළ මාපකයක් වශයෙන් ගතහොත් ඉදිරි ජනාධිපතිවරණයෙන් අනුර කුමාර දිසානායක ජයග්‍රහණය කරති කෙනෙකුට කිව හැකි. ඉංග්‍රීසි පුවත්පත් කියවන පාඨක පිරිස අල්පයි. ඔවුන් අයත් වෙන්නේ වෙනම සමාජ තීරුවකට. එසේ වුවත් මේ කාරණාවන් වෙත ජනතාව පවරන වැදගත්කම මීට බෙහෙවින් සමාන බව පොදු සමාජයේ බිම් මට්ටමේද මේ මොහොතේ දකින්නට තියෙනවා. සොරකම සහ නාස්තිය නැති කළ පමණින් ආර්ථිකයක් දියුණු වෙතයි පිළිගත නොහැකි බව ඇත්ත. එහෙත් සොරකම සහ දූෂණය රජයන රටක ආර්ථික වශයෙන් ඇති කර ගැනීම උගහට බවත් ඇත්ත. දැන් අප ඉදිරියේ පැන නැගෙන ප්‍රශ්නයක් තියෙනවා. ඒ පාලන තන්ත්‍රය තුර සොරකම සහ දූෂණය නැති කිරීම අරබයා සහ රට ආර්ථික ප්‍රපාතයට ඇදහෙළු අයට දඬුවම් කිරීම අරබයා අනුරලාගේ මාලිමාව ගැන කෙනෙකුට තැබිය හැකි විශ්වාසය සජිත් ප්‍රේමදාස නායකත්වයෙන් දෙන සජබ කෙරෙහි තැබීමට හැකියාවක් තියෙනවද කියන කාරණය. මාලිමාව හිතවත දැන් මතු කරමින් ඉන්නේ ඒ කාරණය. මොනයම් හෝ දූෂිතයෙකු වංචනීයෙකු හෝ රටේ ආර්ථික ප්‍රපාතයට ඇදහෙළීමට සම්මාදම් වූ කෙනෙකු සිටින ඇමති මණ්ඩලයකින් සහ ආණ්ඩුවකින් එවැනි අරමුණක් ඉෂ්ට කර ගැනීමට නොහැකි විය හැකි බව ජනතාවගේ විශ්වාසයයි. ඒ සර්වසාධාරණ සිතුවිල්ල. සජිත්ගේ කඳවුරට නාලක ගොඩහේවා, ඩිලාන් පෙරරා, තිලංග සුමතිපාල, චන්දිම වීරක්කොඩ, ජීඑල් පීරිස්, දලා සලහ පෙරම, චරිත හේරත් වැනි පොහොට්ටු පිරිසක් මේ වන විට ඇතුළත්ව තියෙනවා. මේ අතරින් සමහරුන් දූෂිතයන් වන අතර මොවුන් සියල්ලන්ම අතරමන් වූවන්. මොවුන්ගේ එකම පරමාර්ථය වන්නේ ඊළඟ ආණ්ඩුවක් යටතේ ඇමති තනතුරක් ලබා ගැනීම හෝ අඩුම වශයෙන් ඊළඟ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙකු වීම. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මෙවැනිම අතරමං වූවන් පිරිසකගේ තමන්ගේ ජයග්‍රහණය සඳහා වන මෙහෙයුම මේ මොහොතේ දියත් කර තිබීම තේරුම් ගත හැකි කාරණයක්.
ගාමිණී වියන්ගොඩ කියන විදිහට ඒ නිසා සජිත් ප්‍රේමදාස පිළිතුරු දී යුතු ප්‍රශ්නය මෙයයි. මේ රටේ දූෂණයේ වංචාව සහ නාස්තිය මැඩලීමට අනුර කුමාර දිසානායකගේ මාලිමාවට වඩා තමන්ගේ සජබ සන්ධානය සමත් වෙති රටවැසියා විශ්වාස කළ යුත්තේ කුමන සාධකයක් මතද? ඊට පිළිතුරක් දීමට අපහසු නම් විකල්ප ප්‍රශ්නයක් මෙසේ ඉදිරිපත් කළ හැකි. එනම් මේ කියන විශේෂ කාරණේදී රනිල් වික්‍රමසිංහගේ සන්ධානයට වඩා තමන්ගේ සන්ධානය පිරිසිදු යැයි කීමට හොට ඇති සාක්ෂි කවරේද? ඔය ප්‍රශ්නයට දෙන පිළිතුර හා ඒ සම්බන්ධයෙන් වූ වැඩපිළිවෙල මත සජිත්ගේ ජයපරදුම තීරණය වෙනවා කියන එක සිකුරුයි. ඔය ප්‍රශ්නෙට සජිත් උත්තර දෙයිද කියලා නම් සැකයි. හැබැයි ඔය කොයි කවුරුත් දෙන නැව් ටෝක් පොරොන්දු කොහොම ඉෂ්ට කරයිද කියලා නම් පැහැදිලි සැක සංකා ඇති වෙනවා. එනිසා ජනතාවට කියන්න තියෙන්නේ හරි තීරණයක් ගන්න, දෙපාරක් කල්පනා කරන්න. ඔය තීන්දුව වෙන්නේ ඔබේ අනාගතය.